iPhone වලට ආදරය කරන හැමදෙනාම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද ඔයාලට කියන්න ආවේ දැනට ලංකාවේදී මිලදී ගන්න පුළුවන් iPhone 13 Pro Max ෆෝන් එකේ පුංචි review එකක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ විදියට box එක open කරලා බැලුවම අලුත්ම අලුත් 13 Pro Max iPhone එක අපිට මේ විදියට on කරගන්න පුළුවන්. ඊළඟට මේක back side එකේ ඔයාට පේනවා ඇති iPhone 13 Pro Max Sierra Blue storage එක 256 කියලා සඳහන් කරලා තියෙනවා. box එකේ අඩංගු වෙන්නේ සුපුරුදු පරිදි Apple ලගේන paperwork ටික සහ lightning cable එක. එක පැත්තක තියෙන USB type C. ඉතින් මේ ෆෝන් එක මිලදී ගන්න කෙනෙකුට ජපානයේ Apple Store එකකින් මිලදී ගනිපු original 20 watt USB-C power adapter එකකුත් නොමිලේම ලැබෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් description එකේ details වලට කතා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.